හල්ලෝ යාළුවනේ ඔයාලා මේකතු වෙලා ඉන්නේ SL තීක්ෂණ Max YouTube channel එකත් එක්ක. අද මම ඔයාලට අරගෙන ආවේ ඔයාගේ ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක. එහෙමත් නැත්නම් ඔයාගේ ෆොටෝ එක ඔයාලට අයින් කරන්න ඕන කොටසක් තියෙනවා. අන්න ඒ කොටස අයින් කරගන්න පුළුවන් ඇප් එකක්. වීඩියෝ එකට යන්න කලින් කියන මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම notification bell all icon එකත් click කරලා තියාගන්න. අපි යමු වීඩියෝ එකට. ඔයාලා Play Store open කරගන්න ඕන ඉස්සෙල්ලාම හරි මෙන්න මේක තමයි ඇප් එක retouch remove objects කියන ඇප් එක. හරි මෙතනදී ඔයාලා ඇප් එක ඕපන් කරගන්න මම ඕපන් කරගන්න ඔයාලා ඉන්ස්ටෝල් කරගන්න ඇප් එක මුලින්ම මම ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා ඕපන් කරගන්නවා. හරි ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන් ඇප් එක ඉන්ටර්ෆේස් එක මුලින්ම ඇප් එකට එන කෙනෙකුට මෙතන remove object කියලා ඉස්සෙල්ලම තියෙන අන්න එක ටච් කරන්න. ඊට පස්සේ මෙතනදී ඔයාලා allow click කරන්න ඕන. මෙන්න මෙතනදී ඔයාලා open setting ටච් කරන්න. හරි. මෙතනදී ඔයාලා කරන්න ඕන back වෙන්න ඕන. ඊට පස්සේ ආයෙත් මෙතන remove object ටච් කරන්න ඕන. ඊට පස්සේ මෙතනදී allow දෙන්න. මෙන්න මෙතනදී ආයෙත් open setting කියන එක ටච් කරන්න. ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා permission monitor කියලා දෙවෙනියට තියෙන අන්න එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන storage කියලා බලා ගන්න පුළුවන් ටික් එකක්. ඒක ඔන් කරගන්න ඕන. guys පොඩි ප්‍රශ්නයක් වුණා මෙතනදී screen record දාලා මෙතන permission දෙන්න බෑ. ඒ නිසා මම permission screen record off කරලා permission දුන්නා. හරි මෙතෙන්දී ඔයාලා permission එතන අර storage කියලා තිබ්බ icon එක click කරන්න. එතකොට එතන ටික් එක ඔන්නේ. ඊට පස්සේ ආයෙත් මෙතන app එකට එයි. එතකොට remove object ආයෙ touch කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන sample දීලා තියෙනවා. මම අන්නේ sample එකට යනවා. හරි මෙන්න මේ වගේ ad play වෙයි. එතකොට ඔයාලා මෙතන අයින් කරගන්න නැත්නම් හරි මෙතනදී ඔයාලා මේ AI remove කියලා තියෙනවා. අන්න එක ටච් කරන්න ඕන. මෙතනදී මේ කතිර සලකුණක් තියෙන එක ටච් කරන්න. ආයෙත් හරි. ඊට පස්සේ මෙතන තියෙන ඔයාලට settings ටිකක්. මෙතන auto කියන එක ටච් කරමු අපි ඉස්සල්ලාම. මෙතනදී ඔයාලට කරන්න පුළුවන් ඔයාලගේ ෆොටෝ එකේ තියෙනවා නම් අයින් කරන්න ඕන දෙයක්. අන්න එක අයින් කරගන්න පුළුවන්. මම මෙතනදී ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් බැලුන්ස් දෙකක් තියෙනවා. මම මේ දෙකම මෙහෙම ක්ලික් කරනවා මෙන්න මේ විදිහට. හරි. දැන් මෙතන මම remove touch කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. ad play වුණොත් අයින් කරන්න close. හරි. මෙන්න මේ විදිහට ඔයාලගේ අර තිබ්බ බැලුන් දෙක අයින් වෙලා ඇති. හරි. ඒ වගේ මෙතන ඔයාලට පුළුවන් people ඒ කියන්නේ ඔයාගේ ෆොටෝ එකේ තව කවුරු හරි ඉන්නවනේ එයාවත් අයින් කරගන්න පුළුවන් මේ ඇප් එකෙන්. හරි. මම ආයෙත් බෑක් කරගන්නවා. හරි. මෙන්න මේ විදිහට අපේ තිබ්බ ඉස්සෙල්ලම මෙතන remove object කියලා ඔයාලට manually අයින් කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ AI use කරන්නේ නැතුව. හරි. ඊට පස්සේ ඔයාලා අර ඉස්සෙල්ලා මෙන්න මේ විදිහට අපි අයින් කරගත්තනේ. ඒ දෙක මෙතන හරි ලකුණක් උඩ බලා ගන්න පුළුවන්. අන්න ඒක ටච් කරන්න ඕන. ඊට පස්සේ save දෙන්න ඕන. බෑක් කරගන්න එක. හරි. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් AI avatar remove background remove BG කියන්නේ background කියන එක. ඊට පස්සේ මෙතනදී ඔයාලා remove background එක ඔයාලට ඒ කියන්නේ background එක අයින් කරගන්න පුළුවන්. දැන් මෙතන background එක අයින් කරොත් සම්පූර්ණයෙන්ම අයින් වෙනවා. හරි. මෙතන remove watermark touch කරන්න. ඔයාලට මෙතනදී paid app එකක් විදිහට මේක use කරන්නත් පුළුවන්. මම මේකට payment එකක් කරන්නේ නැහැ. මෙතන කතිර ලකුණු ටච් කරන්න. හරි.
දැන් ඔයාලගේ ඇප් එක ගැලරියට සේව් වෙලා තියෙන්නේ. අද මං ඔයාලට අරගෙන ආවේ ඔයාගේ ෆෝන් එකෙන් කොහොමද ෆොටෝ එකක් එඩිට් කරනකොට එන ලොකුම ගැටලුවක් වෙන්නේ මෙන්න මේ බැක්ග්‍රවුන්ඩ් එකේ තියෙන දෙයක් අයින් කරගන්න. අන්න ඒක අයින් කරන විදිය තමයි අද මං ඔයාලට අරගෙන ආවේ. මොකක් හරි වීඩියෝ එකේ තේරෙන්නේ නැත්නම් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න, මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. හරි, අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් අදට ගිහින් එන්නම්. channel එක subscribe කරලා තියාගන්න. bye guys.